Hello, good morning guys. ඉතින් අද මම කරන්න යන්නේ room එක අස් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ හැමදෙරම කාව් දත්මරියව ගෙදර උඩ කට්ටිය සද්ද වැඩි කියලා කෑ ගැහුවා. එන්දා මේ හෝම් පොඩ් එක ඇත්තටම යූස් වෙන්නේ නැහැ. ඒක ඉස්කෝල තියෙන දවස්වල මේ විදියට පාස් කරලා මේ මේසුන තියලා බුදිය ගත්තා. අලුත් අවුරුද්දේ කාමරේ අලුත් විදිහට මම චේන්ජ් කළා. Hello, good morning guys. ඉතින් ඇත්තටම මේ අද කරන්න ඉන්න වීඩියෝ එක මම ටිකක් ගොඩක් කල් ඉඳන් කරන්න හිටපු එකක්. ඉතින් ඇත්තටම මේ දවස් ටිකේ බිසි වුණා. ඉතින් ඒකම කාමරේ පොඩ්ඩක් අස් කරන්නත් බැරි වුණා. ඉතින් දැන් තව දවස් 5කින් විතර අලුත් අවුරුද්දක් එනවා. ඉතින් ගේ පොඩ්ඩක් කියන්නේ රූම් එක පොඩ්ඩක් ලස්සනට තියාගන්න ඕන කියලා හිතුණා. ඉතින් අද මම කරන්න යන්නේ රූම් එක අස් කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ හැමදෙරම සපත් තැන් වල ක්‍රිස්මස් ගහ දිනවා. දැන් ක්‍රිස්මස් ගහත් අයින් කරන්න ඕන. ඊපස්සේ දැන් මේ තියෙන විදිහට ගිය අවුරුද්ද මේ හිටියා. ඉතින් අර පොඩ්ඩක් වෙනස් කරන්න ඕන කියලා හිතුණා. ෂූරක් එක මෙතෙන්ට දාලා ටීවී පොඩ්ඩක් එහාට කරලා මෙතන බෙඩ් එක ඇත්තම සෝෆා එකක් වුණාට මේ බෙඩ් සෝෆා එකක් මේ මට දැන් බෙඩ් එක කරගන්න ඕන. මේ සේරම කරගන්න ඕන. ඉතින් මේ මාස් කරන්න හිතුවා මෙන්න මේ කබඩ් එක ඇත්තට මේක මේ ඇන් තියෙන්නේ දැන් නෑ ඒක ගන්න දෙයක් නෑ මොනවා තියෙනවද දන්නේ තේනානේ මේ රිදි තැන් වල කබඩ් බාස්කට් එක අයින් කරන්න ඕන. ගෙනාවු ජූස් බොක්ස් හැමතැනම මේකේ කැමරා මොනවා තියෙන්නේ. ඉතින් මේක තමයි මුලින්ම අස් කරන්න ඕන. තේරෙනවා ඉතින් අස් කරන්න පටන් කලිසන් ටික යනවා ඔන්න ෂර්ට් ටික ටී-ෂර්ට් ටික සෙට් කරා. මේසෙ පොඩ්ඩක් එළියට ගන්නවා මම මේසෙ පොඩ්ඩක් එළියට ගන්නවා. ඉතින් මේ විදිහට මේක ඒ ටික හරි. දැන් ඊට පස්සේ කරන්න ඕන මේ මෙන්න මේ ක්‍රිස්මස් ගහ අයින් කරන්න ඕන. ඒක තමයි ඊළඟට තියෙන්නේ.
දෙකත් පැක් කරලා එතකොට දැම්මා. ඊට පස්සේ මොකද ගන්නෙ? ඉතින් ඔන්න කලින් කිව්වා වගේ මට මේ ෂූ රැක් එක මෙතෙන්ට සෙට් කරන්න ඕන. මොකද මේ ටීවී එක මේ මෙතෙන්ට අයින්ට කරන්න ඕනේ නිසා මොකද මේ කබඩ් එක ඇත්තටම අරින්න බෑ. ඒ හින්දා මේක ටර්චුට මෙහෙර ගන්න ඕනේ නේද? අපි කරමු. बात मत यार ෂූ රැක් එක හරි දැන් ඊළඟට කරන්න ඕන ටීවී එක මේ පැත්තට දාන්න ඕන. කරමු. යාළුවනේ ඔන්න ටීවී එකත් සෙට් කරා ෂූ රැක් එකත් ආයේ අර විදිහටම පියලා සෙට් කරා. ඊට පස්සේ මම කරන්න යන්නේ මගේ බෙඩ් එක දැන් සෝෆා එකක් වුණාට මට මේක දැන් මොකද මම ඒ කියන්නේ ගිය දවස්වල බිසි වෙලා කියන්නේ නිදා ගන්න නැත්තම මට ටයිම් එකක් තිබ්බේ නැහැ. ඉතින් මේක දැන් මට බෙඩ් එකක් කරගන්න ඕන. ඉතින් ඒ හින්දා මම පොඩ්ඩක් මේක දැන් පළල් කරන්න යන්නේ. අවසානට මට ඉතුරු වෙලා තියෙන්නේ මගේ ටේබල් එක හදන්න. ඇත්තටම මේවා නම් යූස් වෙන්නේ නැහැ මොකද දැන් ටීවී එක තියෙන හින්දා මේ ගෙදර උඩ කට්ටිය සද්ද වැඩි කියලා කෑ ගැහුවා. ඒ හින්දා මේ හෝම් පොඩ් එක ඇත්තටම යූස් වෙන්නේ නැහැ. ඉතින් කත් එක අපරාධ කියලා හිතනවා මේ වෙන මේ අරයන්නම් කියන්නේ අතේ අරයන් පුළුවන් ගත්තා නම් මාර වටිනවා. ඉතින් මේක ඇත්තටම මේ චෙක් කරන්න තියෙන හින්දා තමයි තියෙන්නේ වෙන අතේ අරයන්න බෑ. ඉතින් දැන් තියෙන්නේ මේසස් ගන්න. මම මේසස් කරමු. යාළුවනේ ඔන්න මගේ ටේබල් එක මේ විදිහට තමයි සෙට් වෙන්නේ. ඉතින් මම හැමතිස්සෙම GoPro එක යූස් කරන ඉඳ GoPro එක මම මෙතන තියෙනවා. ඉතින් හෝම් පොඩ් එක ඇත්තටම යූස් වෙන්නේ නැහැ. මොකද ටීවී එක ගත්තට පස්සේ ටීවී එකේ සවුන්ඩ් එකත් එක්ක මේක යූස් වෙන්නේ නැහැ. මොකද උඩින් බීට් එක හැදි සද්ද වැඩි කියලා කෑ ගැහුවා. ඉතින් මෙතන ෆෑන් තියෙනවා. ඉතින් පොත්තක් ලියන වෙලාවට මම මෙතන තමයි යූස් කරන්නේ. ඉතින් මෙතන මේ Bluetooth headset එක ඉතින් පංචර් එකක් තියෙනවා. ඉතින් මේ ලයිට් එක ඇවිල්ලා අපි රෑට වගේ ෂූට් එකක් ඉතින් සමහරලාට යූස් කරන ඇත්තටම යූස් කරන්නේ නැහැ ඒක. ඉතින් මේ දවස්වල සීතින්ද ජැකට් එක මෙතනින් සෙට් කරා. ඊට පස්සේ මෙතන මම ඇත්තටම හැමතිස්සම යූස් කරන බෑග් එක. ඉතින් මේක ඉස්කෝලේ යන වෙලාවට යූස් කරනවා සූට් ගහුවාම. ඊට පස්සේ ඉතින් මේ පුටුව ගැන කිව්වොත් මම මේ ඇඳ ගන්න කලින් ඇත්තටම මේ ස්කූල් තියෙන දවස්වල මේ විදියට පාත් කරලා මෙහෙම මේසුල තියලා බුදිය ගත්තේ. මොකද මේ ජොබ් කරද්දී පරක් වෙන්න මට හැරෙන්න සීන් එකක් තියෙනවා. කොච්චර ලම් තිබ්බත් ඒ බාට තමයි මම මේ වගේ ටුටුවක් කරගෙන මේ සෙට් කරගත්තා. ඉතින් දැන් පොඩ්ඩක් බිසි නෑ. ඒ හින්දා පොඩ්ඩක් ඇඳක් ගත්තා. ඉතින් කාමරේ පොඩ්ඩක් සෙට් කරා. ඉතින් අලුත් අවුරුද්දේ කාමරේ අලුත් විදිහට මම චේන්ජ් කරා. අලුත් විදිහට. ඉතින් මේක වань ඔයාලත් අලුත් අවුරුද්දට හිතනවා නම් මොකක් හරි ඔයාලේ කාමරේ හැමක් වෙනසක් ගන්න අයිඩියා එකක් එන්න ඇති.
එහෙනම් ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් අලුත් අවුරුද්දක කලින් මම වීඩියෝ දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අදට අපේ ක්ලීනින් ප්‍රොජෙක්ට් එක ඉවරයි. එහෙනම් අපේ channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් SLJP brothers subscribe කරලා share කරන අය කැමති නම් share කරලා like එකක් දාලා අපේ YouTube channel එකට support එකක් දෙන්න. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම ජය වේවා. bye bye.